තමන් ගන්න ෆොටෝස් වීඩියෝස් ප්‍රොෆෙෂනල් විදියට අවුට් එකක් ගන්න ඕන නම් මෙන්න හොඳම බාණ්ඩේ. ඕනම ස්මාර්ට් ෆෝන් එකකට යූස් කරන්න පුළුවන් ස්ටෙබිලයිසර් එකක්. ඇත්තටම මේක ස්මාර්ට් සෙල්ෆි ස්ටික් එකක්. මේ තියෙන මේක යූස් කරන විදිහ. මේකේ තව ඩීටේල්ස් පිටිපස්සේ ලියලා තියෙනවා. මේකේ වර්ගය ඇවිල්ලා DJI. DJI OM5 කියන වර්ගය තමයි මේක. අපි එහෙනම් බලමු මේක මොන වගේ දෙයක්ද කියලා. මේ තියෙන්නේ DJI OM5 box එක. මේ තියෙන්නේ normally use කරන විදිහ තමයි මේ image එකෙන් දාලා තියෙන්නේ. මේ තියෙන මේක pocket එකට දාන්න පුළුවන්. මේ විදිහට මේ පුංචි කරලාත් පුළුවන්, මේක extend කරලා දිගෑරලාත් use කරන්න පුළුවන්. මේක පිටිපස්සේ ලියලා තියෙනවා functions ටික. මේක shots guide, portable and foldable, magnetic design එකක් තියෙනවා, 3x stabilizer එකක් තියෙනවා, active track 4.0 තියෙනවා, built-in extended rod එකකුත් තියෙනවා. අපි එහෙනම් මේක ඇතුළේ පොඩ්ඩක් බලලා ඉමු. ඕපන් කරපු ගමන්ම මෙතන කොහොමද මේක යූස් කරන්න කියලා ෂෝට් ඩිස්ක්‍රිප්ෂන් එකක් දාලා තියෙනවා. මේ තියෙන මේක පේපර් වර්ක්ස්. මේකේ තියෙන්නේ මේ කොහොමද යූස් කරන්න කියලා. මාස්ටර් එවරි ෂොට්ස් කියලා මේකේ ලියලා තියෙනවා. මේ තියෙන්නේ මේක තමයි අයිටම් එක. අපි පොඩ්ඩක් එක එළියට අරගමු. මේක ඇතුලේ තව තියෙනවා. ඉතින් මේක දාලා තියන්න පුළුවන් මේ කේස් එකක් තියෙනවා. USB cable තියෙනවා. මේ තියෙන්නේ මේක තියෙනවා. මේක ඇවිල්ලා මේ ෆෝන් එකට හයි කරන පොඩි යුනිට් එකක්. අපි ඒක කොහොමද පාවිච්චි කරන්න කියලා එකින් එක බලලා ඉමු. මේ තියෙන්නේ මේකට ආපු පෝච් එක. අපි පොඩ්ඩක් මේ පෝච් එකට මේක දාන්න පුළුවන්ද කියලා බලලා ඉමු නේද? මේක හොඳයි. මේ තියෙන්නේ හොඳ සයිස් එකක්. මෙහෙම කරගත්තට පස්සේ සාක්කුවේ උනත් දාන්න පුළුවන්. එහෙනම් අපි කොහොමද මේක පාවිච්චි කරන්න කියලා බලමු. මෙන්න මෙහෙම තිබ්බම මේ බලන්න. හරිම ලස්සනට ස්ටෑන්ඩ් එක තියලා තියන්න පුළුවන්. ඊට පස්සේ මේක ඕපන් කරන්නේ මෙන්න මෙහෙම රොටේට් කරපුවාම ඕපන් වෙනවා. ඊට පස්සේ මෙතන power button එක තියෙනවා. M කියලා ලියලා තියෙන්නේ. long press එකක් කරපුවාම power එක on වෙනවා. ඊට පස්සේ මේක ඇවිල්ලා ෆෝන් එකට හයි කරන යුනිට් එක. අපි මේක ෆෝන් එකටත් සෙට් කරලා බලමු. මේකේ ලියලා තියෙනවා මේ තියෙන කැමරාව තියෙන්න ඕනේ මේ සයිඩ් එකට. ඒක නිසා ෆෝන් එකේ කැමරාව උඩ අතනේ තියෙන්නේ. ඒක නිසා අපි ෆෝන් එකේ මේ තියෙන කැමරාව තියෙන විදිහට මේක පොඩ්ඩක් මෙහෙම එක්ස්ටෙන්ඩ් කරන්න පුළුවන්. කරලා මේක මෙතන මේ තියෙනවා මේකේ පොඩි කට් එකක් දාලා තියෙනවා දෙකේම යුනිට් එකේයි මේ කැලේ මේ කට් එකට හරියන්න මේක ඇටච් කරන්න ඕනේ. මේක මැග්නටික් ෆීල්ඩ් එකක් නිසා මේ මෙහෙම ලං කරද්දී ටක් ගාලා ඇටච් වෙනවා. මේක මොනවා කරත් වැටෙන්නේ නැහැ. ගොඩක් හයිය මැග්නටික් ෆීල්ඩ් එකක්. මෙතන පවර් බටන් එක ඔපපුවාම මේක දැන් කෙලින් වුණා. ඊළඟට මෙතන මේ ජොයිස්ටික් එකක් තියෙනවා. ජොයිස්ටික් එකෙන් ඇන්ගල් උඩට පල්ලෙහාට වමට දකුණට කරන්න පුළුවන්.
ඊට පස්සේ අපි මේකට තියෙනවා මේ ඇප් එකක් ඇවිල්ලා. ඒ ඇප් එක ඕපන් කරලා පොඩ්ඩක් බලලා ඉමු නේද? මේකට තියෙනවා DJI Mimo කියලා ඇප් එකක්. DJI Mimo එක ඕපන් කරපුවාම මේ යුනිට් එකත් එක්ක කනෙක්ට් වුණා Bluetooth වලින්. දැන් මේ විදිහට මෙහෙම ඇන්ගල් කරන්න පුළුවන්. මේ ජොයිස්ටික් එකෙන් Tamanට ඕන ඇන්ගල් එකකට සෙට් කරලා වීඩියෝ රෙකෝඩින් දාන්න පුළුවන්. මෙතන රෙකෝඩ් බටන් එක ප්‍රෙස් කරපුවාම මෙතන රෙකෝඩ් ස්ටාර්ට් වෙනවා. ඒ කියන්නේ මේකත් යුනිට් එකත් එක්ක දැන් කනෙක්ට් වෙලා තියෙන්නේ. මේකේ හොඳම දේ තමයි මෙතන තියෙනවා ප්ලස් මයිනස් බටන් එක. මේකෙන් පුළුවන් zoom in zoom out කරන්න. වගේ අත බලමු. මේ විදිහට පහසුවෙන්ම zoom in zoom out කරන්න පුළුවන්. iPhone එකේ තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි zoom in zoom out කරද්දී එච්චර හොඳට zoom වෙන්නේ නැහැ. නමුත් මේක use කරද්දී කිසිම ප්‍රශ්නයක් නැතුව මේ විදිහට zoom in zoom out කරන්න පුළුවන්. මේකේ කැමරාව තමන්ගේ මූණ පැත්තට පවා හරවන්න පුළුවන්. කැමරාව මෙහෙම change කරලා මෙතන තියෙනවා. දැන් මම රෙකෝඩ් වෙන්න දාලා තියෙන නිසා ඒක පොඩ්ඩක් වැඩ කරන්නේ. එකපාරක් වීඩියෝ එක ස්ටොප් කරලා කැමරා මූඩ් එක තමන්ගේ මූණ පැත්තට හැරෙව්වා. මම එහෙනම් ඔයාලට මේකේ ඇක්ටිව් ට්‍රැක් එක වැඩ කරන විදිහ පෙන්වන්නම්. මේකේ දැන් වීඩියෝ මෝඩ් එකට දාලා තියෙන්නේ මෙහෙම සර්කල් එකක් ඇන්දම තමන්ගේ ෆේස් එක ට්‍රැක් වෙනවා. ඊළඟට මේ රෙකෝඩ් බටන් එක එබුවට පස්සේ මෙහෙම මූව් කරද්දී මේක තමන් හැරෙන දිශාවට ඔටෝ මූව් වෙනවා. මේ පේනවද? මේක හරීම පහසුයි. මම පොඩ්ඩක් උඩට ඉස්සුණා. පහත් වුණා. මූව් කරන්න ඕනේ නැහැ. තමන් පොඩ්ඩක් එහාට වුණා ඒ තමන්ගේ පස්සෙන් ට්‍රැක් එක එනවා. මේක නිසා මේක හරීම ගොඩක් වාසි සහගත එකක්. එහෙනම් මම ඕගොල්ලන්ට තවත් පොඩ්ඩක් පැහැදිලි කරන්න මේ Rubik Cube එකෙන් Active Track 4 කියන එක කොහොමද work වෙන්නේ කියලා පෙන්වන්න. මේක මම මේ ෆෝන් එකට දැන් මේ track කරලා පෙන්වන්න. මුලින්ම මෙහෙම circle එකක් ඇඳලා දැන් මේක track වුණා. මේක දැන් record button එක එබුවට පස්සේ දැන් මේ Rubik Cube එක track වෙනවා. උඩට ගෙනිච්චා මේ ඒ ඇන්ගල් එකට මේක තියෙන තැනට මේක ඔටෝ මූව් වෙනවා. ඒක හරීම හොඳයි. මේ බලන්න මේක. තාම හොඳට ට්‍රැක් වෙනවා. ඉස්සෙල්ලා මම ඔයාලට පෙන්නුවේ Rubik Cube එකයි මගේ මූණයි ට්‍රැක් කරන විදිහ. මම දැන් එළියට ආවා. අපි දැන් බලමු මේ වාහනේ කොහොමද ට්‍රැක් කරන්නේ කියලා. දැන් මම ඔයාලට පෙන්වන්නම් මේක ට්‍රැක් කරන විදිහ. මම දැන් මේ වාහනේ ටාගට් අයිටම් එක විදිහට දානවා. මම මේ විදිහට වාහනේ වටේට කැමරාව අරගෙන යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වාහනේ ට්‍රැක් වෙන විදිහ.
මේ වාහනය කැමරාවෙන් ට්‍රැක් වෙන විදිහ මම මගේ ෆෝන් එකේ ස්ක්‍රීන් රෙකෝඩ් එකෙන් රෙකෝඩ් කරා. මේක බලද්දි ඔයාලට තව වඩාත් පැහැදිලි වේවි ට්‍රැක් 4.0 එක කොහොමද වැඩ කරන්නේ කියලා. මන් දැන් ස්ටික් එක මේ විදිහට එහාට මෙහාට මූව් කරද්දි ඒ අනුව ට්‍රැක් වුණු එක වෙනස් වෙන්නේ නැතුව ෆෝන් එක ස්ටේබල් වෙලා තියෙන විදිහ බලා ගන්න පුළුවන්. මම මීට කලින් මේ ස්ටෙබිලයිසර් එක යූස් කරලා කරපු වීඩියෝ එකක් කාඩ් එකකින් දාන්නම්. ඒක ක්ලික් කරලා ඔයාලා බලන්න. තව පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒ වීඩියෝ එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා කමෙන්ට් එකකුත් දාලා යන්න. ඉදිරියටත් මම මේ වගේ වටිනා වීඩියෝ රැගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අපේ channel එකත් එක්ක ඔයාලා දිගටම රැඳී ඉන්න. අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe button එක click කරලා bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් එනවා. එහෙනම් යාළුවනේ අදට මම සමුගන්නවා. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.